අපි හිතුවා අලුත් ස්කර්ට් එකක් කියලා දෙන්න. මේක පොඩි ළමයින්ටත් අඳින්න පුළුවන්, වැඩිමාලාටත් අඳින්න පුළුවන්, ඕන කෙනෙකුට අඳින්න පුළුවන් ස්කර්ට් එකක්. ඉතින් ස්පයිරල් ස්කර්ට් එක තමයි මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේක උත්සව අවස්ථාවකට අඳින්නත් පුළුවන්, සාමාන්‍ය ගමනකට ඕනම වෙලාවකට පාවිච්චි කරලා දෙන්න පුළුවන් ස්කර්ට් එකක් තමයි මේක. බලමු අද අපි මේක කරන්නේ කොහොමද කියලා මොකද බලමු අපි මේක කොලයක මුලින්ම බ්ලොක් එක ඇඳ ගන්න ඕනේ. මේ වගේ කොලයක් ගන්න. කියන්නේ සාමාන්‍යයෙන් තමන්ගේ සායට වඩා උස අඟල් 10ක විතර උස මේ පැත්තට උසයි, මේ පැත්තට උසයි කොලයක් ගන්න. කොලයක් අරගෙන මේකේ බ්ලොක් එක හදන හැටි අපි බලමු. ඊට පස්සේ අපි මෙන්න මෙතන ඉඳන් පහළට ලකුණු කරලා තියෙන්නේ මං ඉනවට මෙන්න 6ට බෙදලා අඟල් භාගයක් එකතු කරලා. කියන්නේ මෙතන ඉඳන් පහළට ඉනවට බෙදීම 6 එකතු කිරීම භාගය. ඒ මෙන්න මම මෙහෙම දිගටම ලකුණු කරලා තමයි මේ හැඩය අරන් තියෙන්නේ. ඊට පස්සේ මේ හැඩය ලකුණු කරපු තැන පහළට ඔයාට අවශ්‍ය උස ලකුණු කරලා වටේටම මේ විදිහට ලකුණු කරලා ඔයාට මතක ඇති පසුගිය වීඩියෝවේ මම ෆ්ලෙයර් ස්කර්ට් එක කරන හැටි දාලා තිනවා. ඒ විදිහට උස ලකුණු කරලා වටේට මෙහෙම කවාකාරව ඇඳ ගන්න. ඊට පස්සේ අපි මේක මේ විදිහට හලේ ගානට දෙකට නැමුවා. නැවත අපි මේක දෙකට නමා ගන්න. මේ විදිහටයි තියෙන්නේ. එතකොට කොටස් තියෙනවා 1 2 3 4යි. මේක ඇඳලා පෙන්නන්න. එක කොටසයි 2යි 1යි 2යි 1යි 2යි 3යි 4යි. ඊට පස්සේ අපි මේකේ මේ ඇඳපු රේඛාවේ මැද ලකුණු කරගන්න. අපි මෙහෙම ටේප් එක තියලා මැද ලකුණු කරගන්න පුළුවන්. ඒ දුරම මෙතන මැද ලකුණු කරගන්න. මෙතනත් අපි ඒ දුරෙන්න මැද ලකුණු කරගන්න. එතකොට අපි දෙපැත්තේ කොටස් දෙකක් කරලා මේ මැද කොටස් දෙකේ තමයි අපි මැද ලක්ෂ ලකුණු කරලා තියෙන්නේ. ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මෙතන ඉඳන් ඔයාලට පේනවා මෙතන ඉඳන් මේක කවාකාරව අදින්න ඕනේ මෙතනට. කවාකාරව ඇඳලා ඊට පස්සේ අපි මෙතන ඉඳන් මේ විදිහට තමයි අදින්න. අපිට ඕන වෙන්නේ මෙන්න මේ කොටස තමයි කපා ගන්න ඕනේ. මේ විදිහට තමයි තියෙන අපිට අවශ්‍ය කොටස. මෙතන තමයි ඉන මේ පැත්ත වාටිය. එතකොට මෙන්න මේ වගේ කොටස් 16ක් ඕන වෙනවා. කොටස් 16ක් ඕන වෙනවා. ඔයාලට මේක පාට දෙකකින් ගන්නත් පුළුවන්, තනි පාට රෙද්දකින් කපා ගන්නත් පුළුවන්. එතකොට අපි මේක කපා ගනිද්දී මතක තියාගන්න මේ වටේටම ඔයාලා අඟල් භාගයක මැහුම් වාසි තියලා තමයි කපා ගන්න ඕනේ. මේ හැම තැනටම වටේටම අඟල් භාගයක මැහුම් වාසි තියලා තමයි රෙදි කොටස් 16ක් කැපෙන්න ඕනේ. මම මේක මහලා පෙන්නන්න හදන්නේ මේ පාට දෙකකින් printed දෙකක් අරන් තියෙනවා. ඔයාලට කැමති විදිහකට මේක ගන්න පුළුවන්. ඉතින් මේකෙන් කොටස් 8ක් ඕනේ. මේකෙන් කොටස් 8ක් මම කපලායි තියෙන්නේ. බලන්න ඊට පස්සේ මෙන්න මේ කොටස් මගේ දැන් කොටස් මේකෙන් 8යි මේකෙන් 8ක් තියෙනවා. ඔක්කොම කොටස් 16ක්. එතකොට මේ වටේටම ඔයාලා ඕලොක්කයි සික්සැක් හරි කරගන්න. එතකොට මේක ඉක්මනට මහ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ කොටස් එහෙම තියලා ඉන පැත්තේ ළඟ ඉන පැත්තේ ඉඳන් මේක
එක දිගට මහගෙන යන්න තමයි තියෙන්නේ. හැම කොටසක්ම සම්බන්ධ කරලා මහගෙන යමු. බලන්න මේ විදිහට තියෙන්නේ. මේ විදිහට ඊට පස්සේ මෙතන දානවා අනිත් පාටේ. මේ විදිහට වටේට මේ කොටස් ටික සම්බන්ධ කරලා මහ ගන්න තමයි තියෙන්නේ. බලන්න මම මේ කොටස් ටික ඔක්කොම මුට්ටු කරලා තියෙන්නේ. දැන් අන්තිම කොටස් දෙක තමයි මුට්ටු කරගන්න තියෙන්නේ. කියන්නේ අන්තිම කොටස් දෙක කියන්නේ මෙන්න මෙතන අන්තිම මුට්ටුව තමයි මම කරන්න යන්නේ. මෙතන වටේට කොටස් 16ක් තියෙනවා. අපි ඊට පස්සේ අන්තිම කොටස් දෙකේ මුට්ටුවත් මම මහනවා. දැන් මේ කොටස් ටික මුට්ටු කරලා ඉවරයි. බලමු. මෙන්න මේ විදිහට තමයි අපේ ස්කර්ට් එක මහලා ඉවරනම තියෙන්නේ. කියන්නේ කොටස් ටික මුට්ටු කරලා ඉවරනම තියෙන්නේ. අපි ඊට පස්සේ මේක තියෙන්නේ මෙතන ඉලාස්ටික් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ යට වාටිය මහගත්තාම මේ ස්කර්ට් එක මහලා ඉවරයි. බලමු අපි ඉලාස්ටික් එක සම්බන්ධ කරලා මහගන්නේ කොහොමද කියලා.
මේක මම පොඩි වාටියක් මහලා තියෙන්නේ චූටියට වාටියක්. ඊට පස්සේ අපි මේ ඉනට මේ පටිය ඉලාස්ටික් බෙල්ට් එක දාන්න හදන්නේ. මේකේ ඔයාලා කපා ගන්නකොට ඉනට වඩා ඉනවට මිම්මට වඩා අඟල් දෙකක් වගේ අඩුවට කපාගෙන මෙතන එක පැත්තක් මම චුට්ටක් අඟල් දෙකක් විතර මහුම් ගලවලා තියෙන්නේ. ඔයාලට එතකොට එහෙම අල්ලනකොට ලේසි. ඊට පස්සේ අපි මේක මෙහෙම තියලා වටේට මේක මහගෙන යන්න තියෙනවා. ඔයාලට ලේසි මේ ඉලාස්ටික් එකෙත් මැද්ද මාක් කරගන්න. එතකොට මේ සායේ මැද්දකට ලකුණු කරගත්තම ඒක ලේසි අපිට අල්ලගෙන යන්න. මම අල්පෙනිත්තක් ගහනවා මේ ඉලාස්ටික් එක හරියටම දෙකට නවලා මේ ඉනට අල්ලන ඉලාස්ටික් පටිය දෙකට නවලා මෙතනින් මම අල්පෙනිත්තක් ගහනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනටත් අල්පෙනිත්තක් ගහන්න. අඟල් භාගයක් වගේ මෙහුම් වාසි තියලා මේ පැත්තෙන් අඟල් භාගයක් වගේ තමයි අහු වෙන්න ඕනේ. ඊට පස්සේ මේකේ කොටස් 16ක් තියෙනවනේ අපේ. එතකොට මෙතන ඉඳන් 1 2 3 4 5 6 7 8යි. එතකොට මෙතනට තමයි මෙන්න මේ ඉලාස්ටික් අපි පටියේ අල්පෙනිත ගහපු තැන සම්බන්ධ කරලා අල්පෙනිත දෙකක් ගහලා ඊට පස්සේ අපිට තියෙන්නේ මේක ඉහත මේ වීඩියෝ වලත් මම මේක අල්ලන හැටි කියලා දීලා තියෙනවා. මේක මේ විදිහට ඇදලා මහගෙන යන්න තමයි තියෙන්නේ. බලමු. අපි මේක මහන ගමන් මේ ඉලාස්ටික් එක දිගට ඇතුලට බස් යවලා මේක හොඳින් ඇදගෙන මහගෙන යන්න තමයි තියෙන්නේ. දාන්නලා ඊට පස්සේ එක කන පිට හරවලා මේක ඉලාස්ටික් පටිය මෙහෙම සම්බන්ධ කරලා මේ ස්කර්ට් එක මහලා ඉවරයි. බලමු කොහොමද තියෙන්නේ කියලා. කොහොම මෙන්න මේ විදිහට තමයි අපේ ස්කර්ට් එක මහලා ඉවරනාන් පස්සේ තියෙන්නේ. ඉතින් අද මම කියලා දුන්න පාඩමේ මොන හරි ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න, කමෙන්ට් කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරනවා මම ගොඩක් අගේ කොටසක් කරනවා. ඒත් එක්කම යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. ඉතින් තවත් මෙවැනිම පාඩමකින් අපි හමු වෙමු. ආයිබෝවන්.